උණුසුම් පුවත් නැරඹීමට සියත නිවුස් සබ්ස්ක්‍රයිබ් කරන්න නවතම පුවත් දැමූ සැනින් එසැනින් දැනගන්න බෙල් බටන් එක ක්ලික් කරන්න ආයුබෝවන් සමට කලින් සත්‍ය හරියටම කියන සියත ප්‍රධාන පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්තු ප්‍රථමයෙන් සිරස්තල දිවයිනටම බලපැවැත් වූ ඇඳිරි නීතිය අද සිට ඉවතට මුඛ ආවරණ පැළඳීම අනිවාර්යයි නොපැළඳුවොත් දැඩි දඬුවම් මෙරට කොවිඩ් සුව වූ ගණන 1661 දක්වා ඉහළට හෙට සිට අධිර හතරක් යටතේ පාසල් ඇරඹේ ගුවන්තොටුපළ විවෘත කිරීම කල්යයි ලොව පුරා කොවිඩ් ආසාදිතින් ගණන කෝටිය ඉක්මවද්දී මරණ සංඛ්‍යාව 500,000 ඉක්මවයි ආන්දෝලනාත්මක MCC ගිවිසුමේ අවසන් වාර්තාව ජනතාවට කියවීමට වෙබ් අඩවි 3ක් වෙත මුදා හරි දේශපාලන කාරණා ගැන පමණක් අවධානය යොමු කරන්න අගමැතිගෙන් ප්‍රකාශයක් කරුණාගේ ප්‍රකාශයට රජය ගන්නා ක්‍රියාමාර්ගය කුමක්ද සජිත් ප්‍රශ්න කරයි ප්‍රථමයෙන් දේශීය පුවත් දිවයින පුරා ක්‍රියාත්මක වූ ඇඳිරි නීතිය අද සිට සම්පූර්ණයෙන්ම ඉවත් කිරීමට රජය පියවරගෙන තිබෙනවා රට තුල පවතින වසංගත තත්ත්වයේ හේතුවෙන් ජනතාව නිවෙස් තුල රඳවා තැබීමට රජය විසින් පොලිස් ඇඳිරි නීතිය මාර්තු 20 වනදා සිට ක්‍රියාත්මක කළ අතර අත්‍යවශ්‍ය බඩු භාණ්ඩ ලබා ගැනීම වෙනුවෙන් කඩින් කඩ ඇඳිරි නීතිය ලිහිල් කරමින් ජනතාවට සහන කාලයක්ද ලබා දුන්නා. එතෙන් පටන් මාස 3කට අධික කාලයක් ඇඳිරි නීතිය කඩින් කඩ ඉවත් කරමින් මෙරට තුල ක්‍රියාත්මක කෙරුණා. අවසන් වරට ඇඳිරි නීතිය යාවත්කාලීන කරමින් රාත්‍රී 12 සිට අලුයම 4 දක්වා පමණක් ජුනි මාස 13 වනදා සිට ක්‍රියාත්මක වන පරිදි දිනපතා ඇඳිරි නීතිය ක්‍රියාත්මක කිරීමට රජය තීරණය කළ අතර එය ඊයේ දිනද ඒ ආකාරයෙන්ම ක්‍රියාත්මක වුණා. මේ අතර අද දින ඇඳිරි නීතිය පිළිබඳව නවතම නිවේදනයක් නිකුත් කරමින් මෙතෙක් කල් මධ්‍යම රාත්‍රී 12 සිට අලුයම 4 දක්වා දිනපතා ක්‍රියාත්මක කළ ඇඳිරි නීතිය සමස්ත දිවයිනටම ඉවත් කිරීමට රජය තීරණය කර ඇති බව ජනාධිපති මාධ්‍යංශය පවසනවා. ඒ අනුව අද සිට මෙතෙක් මෙරට තුර ක්‍රියාත්මක වූ ඇඳිරි නීතිය ක්‍රියාත්මක නොවන අතර වෛරස පාලනය සඳහා එදිනදා ජන ජීවිතයේදී කොරෝනා සෞඛ්‍ය නිර්දේශ පෙර අයුරින්ම ක්‍රියාත්මක කරන ලෙසත් එසේ කටයුතු නොකළහොත් නිරෝධායන නීතිය යටතේ දඬුවම් පනවන බවත් පොලිස් ප්‍රකාශ කළා මාස 3කට ආසන්න කාලයක් කරගෙන ආපු ඒ වගේම අපි විසින් පිළිපදින ලද සෞඛ්‍ය සිරිත් ඒ ආකාරයටම ක්‍රියාත්මක කළ යුතුයි විශේෂයෙන්ම ඒ අතර මුහුණු ආවරණ නැත්නම් මුව ආවරණ පැළඳීම පිළිබඳව හැම දිනෙකම අවධානයෙන් සිටිය යුතුයි මේ සෞඛ්‍ය පුරුදු නිරන්තරයෙන්ම අනුගමනය කරන ලෙසට අපි ඔබ හැම දිනාම දැනුවත් කරනවා මෙම කරුණුවලට යමෙක් පටහැනිව කටයුතු කරනවා නම් එය මේ රටේ නිරෝධායන රීතින්වලට පටහැනිව කටයුතු කිරීමක්සේ සලකා නීතිය ක්‍රියාත්මක කිරීමට සිදු වෙනවා. මේ අතර කඩින් කඩ ඇඳිරි නීතිය පැවති මාස 3කට අධික කාල සීමාව තුළ සමස්ත පුද්ගලයන් 72,284ක් ඇඳිරි නීතිය කඩ කිරීම සම්බන්ධයෙන් පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන ඇති අතර පොලිස් බහරයටගත් සමස්ත රථවාහන සංඛ්‍යාව 20,681ක් එමෙන්ම 31,376 දෙනෙකුට ඇඳිරි නීතිය කඩ කිරීම සම්බන්ධයෙන් නඩු පවරා 14,562 දෙනෙකුට දඬුවම් පමුණුවා ඇති බවයි පොලිස් මාධ්‍ය කොට්ටාශය ප්‍රකාශ කළේ. MCC ගිවිසුම පිළිබඳ සමාලෝචන කමිටුවේ අවසන් වාර්තාව වෙබ් අඩවි 3ක් ඔස්සේ මහජනතාවට කියවීම සඳහා නිකුත් කර තිබෙනවා. සහශ්‍රක අභියෝග සමායතන ව්‍යාපෘතිය හේවත් ආන්දෝලනාත්මක MCC ගිවිසුම පිළිබඳව සමාලෝචන කමිටුවේ අවසන් වාර්තාව මෙම වෙබ් අඩවිය ඔස්සේ මහජනතාවට අද සිට කියවීමට අවස්ථාව හිමිවන බව ජනාධිපති මාධ්‍යංශය පවසනවා. එය අනුව www.
president.gov.lk යන වෙබ් අඩවියෙන් සහ www.presidentsoffice.lk යන වෙබ් අඩවියෙන් මෙන්ම www.pmdnews.lk යන වෙබ් අඩවිය ඔස්සේ මෙම MCC ගිවිසුම පිළිබඳව සමාලෝචන කමිටුවේ අවසන් වාර්තාව ජනතාවට කියවීමට හැකියාව ලැබෙනවා. MCC ව්‍යාපෘතිය සමාලෝචනය කොට වාර්තාවක් ඉදිරිපත් කරනු පිණිස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් පසුගිය ජනවාරි මස පළවෙනිදා සිට සිව්පුත් කළ කමිටුවක් ස්ථාපනය කළ අතර කොළඹ විශ්වවිද්‍යාලයේ ආර්ථික මහාචාර්ය ලලිත සිරි ගුණරුවන් මහතා කමිටුවේ සභාපතිවරයා ලෙස කටයුතු කළා. එමෙන්ම ප්‍රවහන අමාත්‍යාංශයේ හිටපු ලේකම් ආචාර්ය DS ජයවීර, ජනාධිපති නීතිඥ නිහල් ජයවර්ධන සහ වර්ලත් වාස්තු විද්‍යාඥ නාලක ජයවීර යන මහත්වරුන් මෙම කමිටුවේ සෙසු සමාජිකින් ලෙස නම් කර තිබුණා. කමිටුවේ අවසන් වාර්තාව පසුගිය ජුනි මස 25 වන දින මහාචාර්ය ලලිත සිරි ගුණරුවන් මහතා විසින් ජනාධිපතිවරයා වෙත බහර දෙනු ලැබුව අතර කමිටු වාර්තාවේ අන්තර්ගතය මහජනතාවට දැන ගැනීමට හැකිවනු පිණිස ප්‍රසිද්ධ කරන ලෙසද ජනාධිපතිවරයා තම ලේකම්වරුන්ට උපදෙස් ලබා දී තිබුණා. ඒ අනුවයි මෙලෙස MCC ගිවිසුමේ අවසන් වාර්තාව වෙබ් අඩවි 3ක් වෙත නිකුත් කර තිබෙන්නේ. COVID-19 වෛරස ආසාදිතෙක් අද පසුරුවේ වාර්තා වීමත් සමග මෙරට සමස්ත ආසාදිතින් සංඛ්‍යාව 2034 දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර පවතින වසංගත තත්ත්වය හමුවේ කටුනායක ගුවන්තොටුපළ අගෝස්තු මස 15 වන පසු ව්‍යුර්ථ කිරීමට කටයුතු කරන බවයි අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා පවසන්නේ. COVID-19 වෛරස ආසාදනය වූ රෝගීන් 19 දෙනෙකු පිළිබඳව ඊයේ දින වාර්තා වුණා. අදාළ ආසාදිතින් සියලු දෙනා බංගලාදේශයේ සිට මෙරට පැමිණි පුද්ගලයන්. සමස්ත ආසාදිතින් අතුරින් පුද්ගලයන් 1661 දෙනෙකු පූර්ණ සුවය ලබා රෝහල්වලින් පිටව කුස ඇති අතර වෛද්‍ය අධීක්ෂණ යටතේ තවදුරටත් රෝහල්ගතව ප්‍රතිකාර ලබන රෝගීන් සංඛ්‍යාව 361ක් බවයි වසංගත රෝග විද්‍යා ඒකකයේ සඳහන් කළේ. එසේම වෛරස ආසාදිත නාවික හමුදා සමාජිකින් අතුරින් 823 දෙනෙකු පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් තිබෙනවා. මේ අතර COVID-19 වසංගත තත්ත්වයේ හැමයේ වසා දෙමනු පාසල් හෙට දින විවෘත වෙනවා. ඒ අදියර 4ක් යටතේ. කෙසේ වෙතත් හෙට දින පාසල් විවෘත වුද සිසුන්ගේ පැමිණීමක් සිදු වන්නේ නැහැ. ඒ අනුව විදුහල්පති වරුන් ගුරුරුන් හා අනත්‍යන කාර්ය මණ්ඩලයේ හෙට පාසල වෙත කැඳවා ඇති අතර සිසුන් පාසල වෙත කැඳවීමට තීරණය කර ඇත්තේ ලබන 6 වනදායි. එසේම රජයේ පාසල් ආරම්භ කරන ආකාරයෙන්ම කතෝලික පාසල්ද ආරම්භ කිරීමට පියවරගෙන ඇති බව ජාතික කතෝලික අධ්‍යාපන අධ්‍යක්ෂ අයිවන් පෙරේරා පියතුමන් සඳහන් කළා. COVID-19 රෝගීන් සඳහා වෙන් කර තිබූ හෝමාගම මූලික රෝහල අධිර කිහිපයක් යටතේ හෙට සිට සාමාන්‍ය රෝගීන්ට ප්‍රතිකාර කිරීම සඳහා විවෘත කිරීමට පියවරගෙන ඇති බවයි හෝමාගම රෝහලේ අධ්‍යක්ෂ වෛද්‍ය ජනිත හෙට්ටිආරච්චි මහතා අප කළ විමසීමකදී සඳහන් කළේ. මේ අතර රට තුළ පවතින තත්ත්වය හැමේ කරුණායක ගුවන්තොටුපළ අගෝස්තු මස පළවෙනිදා විවෘත නොවන බවයි අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා පවසන්නේ. බලාපොරොත්තු වුණේ අපි ඉලක්කගත කරේ අගෝස්තු පළවෙනිදා වෙනකොට සංචාරකේ ලංකාවට ගේන්න අපි හිතන් හිටියා ලංකාවට එන ප්‍රමාණය අඩු වෙයි කියලා. නමුත් එන්න එන්න ලියාපදිංචි වෙන ප්‍රමාණය වැඩි වෙන නිසා සමහර විට අපිට අගෝස්තු මාසේ 15න් පස්සේ එහෙම නැත්නම් අගෝස්තු අග වෙනකොට තමයි අපිට සම්පූර්ණයෙන්ම ගුවන්තොටුපළ විවෘත කරන්න වෙන්නේ. නමුත් අපි උපරිම උත්සාහ කරනවා අගෝස්තු පළවෙනිදා වෙනකොට මේ තත්ත්වය ඇති කරන්න. අපි දැන් උපදෙස් දීලා තියෙනවා පිට රටවලින්ම PCR පරීක්ෂණ කරලා ලංකාවට මගියෙක් වගේ පවතින වසංගත තත්ත්වයේ හැමයේ මෙරට පැමිණීමට හැකිව බෙලාරුසී රැඳී සිටි ශ්‍රී ලංකිකයින් 290 දෙනෙකු අද පෙරවරුවේ යළි දිවයිනට පැමිණියා. පසුගියදා මුස්ලිම් ලීගයේ නම් සංවිධානයේ ශ්‍රී ලංකාවට ලබා දුන් බව පවසන ඇමරිකානු ඩොලර් මිලියන 5ක මුදල පිළිබඳව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින් මාධ්‍ය වෙත විශේෂ නිවේදනයක් නිකුත් කර තිබෙනවා. ලෝක මුස්ලිම් ලීගයේ නම් වූ සංවිධානය විසින් 2019 ජුනි මාස 30 වන දින ශ්‍රී ලංකාව තුල සමුළුවක් පවත්වා එහිදී පාස්කු ඉරිදා බෝම්බ ප්‍රහාරයෙන් විපතට පත් වූවන් සඳහා ලබා දීමට ඇමරිකානු ඩොලර් මිලියන 5ක මුදලක් ආධාර වශයෙන් එවක ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා වෙත පිරිනමා ඇති බවට පවසමින් මාධ්‍ය වාර්තා කිහිපයක් පළ වී තිබුණා.
එම වාර්තාවලට අදාළව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ මාධ්‍යංශයේ විසින් නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා එම සමුළුවට සහභාගී වූයේ එවක ජනාධිපතිවරයා ලෙස ප්‍රධාන ආරාධිතා මුත්තා වශයෙන් පමණක් බවයි. කෙසේ වෙතත් මෙම මුදල් සම්බන්ධයෙන් ඇති වූ මතභේදාත්මක කරුණු හේතුවෙන් එවක බස්නාහිර පළාත් ආණ්ඩුකාරවරයාව සිටි AJM මුසම්මිල් මහතාගේ මාර්ගයෙන් එම සංවිධානයේ මහලේකම්වරයාගෙන් කළ විමසීමකදී ඔවුන් පිළිතුරු ලිපියක් මගින් ප්‍රකාශ කර ඇත්තේ නිසි පරිදි තොරතුරු තවමත් ලබා නොදීම නිසා මෙම මුදල් ශ්‍රී ලංකාවට ලබා දී නොමැති බවයි. එම සංවිධානයේ ප්‍රධානය කිරීමට බලාපොරොත්තු වූ මුදල් පරිත්‍යාගය තවමත් ශ්‍රී ලංකා රාජ්‍යයට පුණ්‍ය ආයතනයකට හෝ වෙනත් පාර්ශවයකට ප්‍රධානය කර නොමැති අතර වර්තමාන අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සමග සාකච්ඡා කොට සහ ආගමික කටයුතු අමාත්‍යවරයා සමග ඍජු සම්බන්ධයක් යටතේ එම මුදල් පරිත්‍යාගයන් ලබා දීමට කටයුතු කරන බවද ලෝක මුස්ලිම් ලීගයේ නම් වූ සංවිධානය විසින් ප්‍රකාශ කළ බව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ මාධ්‍යංශය පවසනවා. එනුව පසුගිය දින කිහිපෙම විද්‍යුත් සහ මුද්‍රිත මාධ්‍ය ඔස්සේ දිගින් දිගටම මෙම මුදල් හිටපු ජනාධිපතිවරයා වන මෛත්‍රීපාල සිරිසේන මහතාට ප්‍රදානය කළ බව හුවා දක්වමින් ගෙන ගිය ප්‍රවෘත්ති මුළුමනින්ම අසත්‍ය බවයි හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ මාධ්‍යංශයේ එම නිවේදනයෙන් වැඩිදුරටත් පෙන්වා දෙන්නේ. දේශපාලනික වශයෙන් වැදගත් වන කරුණු සම්බන්ධයෙන් පවඩක් අවධානය යොමු කරන ලෙස අක්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. එයද මාධ්‍ය වෙත ප්‍රකාශයක් සිදු කරමින්. 2015 දී යහපාලන ආණ්ඩුව බලයට ආවට පස්සේ හතුරු හමුදාවක් විසින් ලංකාව ආක්‍රමණය කරලා බලය අල්ලගත් වගේ තත්ත්වයක් තමයි ඇති. රට බෙදීමට විරුද්ධ මුළු ජාතිකවාදී කඳවුරටම ඒගොල්ලෝ පහර දුන්නා. මේ සේරමගලේ මේ රටේ ජාතිකවාදී කඳවුර සා මුලින්ම විනාශ කරලා අලුත් ව්‍යවස්ථාවක් සම්මත කරලා රට බෙදලා ඉවරයක් කරා. යුද්ධේ කරන්න බැරි වුණු දේ මේ විදිහේ දේශපාලන මෙහෙයුම් වලින් කරන්න හැදුවා. 2019 නොවැම්බර් මාසේ අපි ජනාධිපතිවරණයෙන් දිනපු නිසා ඒ සැලසුම අවසානය දක්වා ක්‍රියාත්මක කරන්න බැරි වුණා. නමුත් ජාත්‍යන්තර හා දේශීය කුමන්ත්‍රණ කාර්යෝ තවම වැඩේ අතහැරලා නැහැ. අලුත් ජනාධිපතිවරයා පත් වෙලා දවස් කිහිපයක් ඇතුළත බටහිර තානාපති කාර්යාලයක සේවිකාවක් පැහැරගෙන ගිහින් ප්‍රශ්න කළාය කියලා රඟදක්වපු බොරු නාඩගම අපි කවුරුත් දැක්කා. අලුත් ආණ්ඩුවට හුස්මක් ගන්නවත් ඉඩ දෙන්න මේ කුමන්ත්‍රණ කාර්යෝ සූදානම් නැති බව ඒකෙන් පෙනුණා. 2015 මේ රටේ බලය අල්ලගත්ත යහපාලන කුමන්ත්‍රණ කාර්යෝ ඒගොල්ලන්ගේ විදේශීය හාම්පුතුන්ට දීපු පොරොන්දු පත්‍රය තමයි 2015 ඔක්තෝබර් මාසේ එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලයේ ලංකාවේ සමානුග්‍රහකත්වයෙන් සම්මත කරගත්ත TI එක යෝජනා. ඒකෙන් ඉස්සෙල්ලම කළේ ලංකාවේ හමුදාව යුද අපරාධ කරයි කියලා පිළිගන්න එක. ඊට පස්සේ යුද්ධ අපරාධ චෝදනා විභාග කරන්න විදේශීය විනිශ්චකරුවන් හා පරිචෝදකයන් සහිත විශේෂ අධිකරණයක් පිටවන්න එකඟ වුණා. උසාවියේ නඩුවක් ගොනු කරන තරම් සාක්ෂි නැති වුණා. මානව හිමිකම් උල්ලංඝනය කළාය කියලා සැකයක් ආවා. එන සන්නද හමුදා සමාජිකයන් පරිපාලන ක්‍රියාදාමයකින් සේවයෙන් ඉවත් කරන්නත් ඒගොල්ලෝ බාරගත්තා. මම මහ ජනතාවෙන් කරන ඉල්ලීම තමයි දේශපාලන කාරණාවලදී හැම වෙලාවෙම ලොකු චිත්‍රය සිය තබා ගන්න කියලා. අපි රටක් හැටියට මුහුණ දීලා තියෙන තර්ජනීය හැටියට දේශපාලනික වශයෙන් වැදගත් කාරණා මොනවද? නොවැදගත් කාරණා මොනවද කියලා තේරුම් බේරුම් කරගන්න බැරි වුණොත් අපි විනාශ වෙනවා. ආර්වගන් තොණ්ඩමන් මහතාගේ මළගෙදර සමාජ දුරස්ථභාවය හරියටම රැකුණාද? 2011දී කවුරු හරි ක්‍රිකට් තරගයක් පාවලා දුන්නද? වගේ දේවල් ගැන විවිධ අයට නොයෙක් කාරණා කියන්න පුළුවන්. මොකද ඕවා දේශපාලන වශයෙන් වැදගත් කාරණා නෙවෙයි. 2019 නොවැම්බර් මාසේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා බලයට ආවට පස්සේ අපිට මුහුණ දෙන්න වුණු ලොකුම ප්‍රශ්නේ තමයි කොයිඩ් 19 අසංගතය. අන්න ඒ ලොකු ප්‍රශ්නයට සාර්ථකව මුහුණ දුන්නද කියන එකයි මෙතන වැදගත් වෙන්නේ. මම පැහැදිලිව කියනවා කොයිඩ් 19 පාලනය අතින් ලෝකයේ ඉදිරියෙන් ඉන්න රටක් අපි. නව ශ්‍රී ලංකාවේ බව ඉන්නේ අපිට වඩා ඊට පස්සේ. වියට්නාමයේ හොංකොං හා තායිවානය වගේ රටවල් කොයිඩ් 19 වගේ රෝග පාලනය කරන හැටි ඉගෙන ගත්තේ 2003 SARS වසංගතයෙන් බැට කාලේ. අපිට ඒ වගේ රෝග ගැන ලොකු අත්දැකීමක් නැතුව තමයි කොයිඩ් 19 මේ මට්ටමට පාලනය කරලා තියෙන්නේ. කරුණා අම්මාන් විසින් පසුගියදා සිදු කළ ප්‍රකාශයට රජයක් ලෙස ගණ්ඩා නීතිමය ක්‍රියාමාර්ග කුමක්ද යන්න පිළිබඳව සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා ප්‍රශ්න කර සිටිනවා. එයද අවිස්සාවේල ප්‍රදේශයේ පැවති රැස්වීමක් අමතමින්
සමගි ජනබලවේගයේ අවිස්සාවෙල්ල තරුණ බලමණ්ඩල රැස්වීම අද පෙරවරුවේ පැවැත්වුණා. ඒ සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් කරුණා කියන හිටපු කොටි ත්‍රස්තවාදියා පොහොට්ටුවක් සමග දේශපාලන සන්දහනයක සිටින උද්ගලයා ඉතාමත්ම බරපතල ප්‍රකාශයක් පහුගිය දවසක කරා. ඔහු කියනවා කොරෝනාවටත් වැඩිය ඔහු භයානකයි කියලා. ඒක සනාථ කරන්නට ඔහු කියනවා එක දවසක හමුදාවේ 3000ක් ඝාතනය කරයි කියලා. ඔහු ඒක ප්‍රකාශ කරන්නේ මහා වීරයෙක් හැටියට. එතකොට හමුදාවේ 3000ක් ඝාතනය කරපු මේ මහා වීරයා අද අත්වැල් බැඳගෙන සිටින්නේ වෙන කවුරුත් එක්ක නෙවෙයි. මහින්ද රාජපක්ෂ අග්‍රාමාත්‍ය අපේක්ෂකවරයා නියෝජනය කරන පොහොට්ටුවත් සමග. දැන් බලන්න අද මේ දේශපාලන ශාස්ත්‍රයේ සිදුවෙන මේ කතිකාව. දැන් මම අහන්න කැමති හමුදාවේ 3000ක් මැරුවයි කියලා පාපොච්චාරණය කරපු කරුණාට ගන්න නීතිමය ක්‍රියාමාර්ගය මොකක්ද? එහෙව් දෙයක් ප්‍රකාශ කරලා කරුණාට පුළුවන් ද ඇඟ බේරගෙන ඉන්න? පොහොට්ටුවෙන් මම අහන්නට කැමති කරුණාට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ උපසභාපතිකමත් ලබා දුන්නේ ඔබලා, නියෝජ්‍ය අමාත්‍යකමකුත් ලබා දුන්නේ ඔබලා. ඉදිරියට පොහොට්ටුව කරුණත් සමග ඒකාබද්ධව ආණ්ඩුවේ තනතුරු ලබා දෙන්නට උත්සාහයක් දරනවා. අපි හැමෝම දන්නවා ආණ්ඩුවක් එන්නේ නැහැ. අනිවාර්යෙන්ම අපි ජයග්‍රහණය කරනවා. නමුත් බැරි වෙලාවක් එක්කෝ ආණ්ඩුව හෝ විපක්ෂය. ඔය තැන් දෙකට ගියොත් මොකද්ද පොහොට්ටුව කරුණාට ලබා දෙන තනතුරු? දැන් මෙදා පාර මොකද්ද හමුදාවේ 3000ක් මරපු කරුණත් එක්ක තියෙන ඩීල් එක? මේ අතර වැදකොළඹ තරුණ සමුළුවද සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා. ඉතිහාසයේ පුරාවටම මේ මෑත කාලෙත් අපි දැක්කේ මොකද්ද? තරුණ සංවිධානවල ප්‍රධානින් පත් වෙන්නේ නායකයාගේ අභිමතයට. කවුරු හරි ලස්සනට හිනා වෙනවා නම් එයාට තනතුරක් දුන්නා. කවුරු හරි වැඩියෙන් ලං වෙනවා නම් එයාට තනතුරක් දුන්නා. කවුරු හරි වැඩියෙන් අත්පුඩි ගහනවා නම් එයාට තනතුරක් දුන්නා. එතන නිපුණතාවයක් නැහැ, කුසලතාවයක් නැහැ, දක්ෂතාවයක් නැහැ. මම ඔබතුමාලට පොරොන්දු වෙනවා නිලධාරීන් පත් කිරීමේදී සමගි ජනබලවේගයේ නායකයා හැටියට මමවත්, ඒ වගේම දේශපාලන අධිකාරියේ කිසිම කෙනෙක් ඒ තනතුරු වලට පත් වෙන කණ්ඩායම් යෝජනා කරන් අපි කටයුතු කරන්නේ නැත. එක්සත් ජාතික පක්ෂයේ මැතිවරණ ප්‍රචාරක කටයුතු අද සිරිකුත පක්ෂ මුලස්ථානයේදී පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ වුණා. එක්සත් ජාතික පක්ෂයේ මැතිවරණ ප්‍රචාරක කටයුතු හා සම්බන්ධ රැලි මාලාව අද සිරිකොත පක්ෂ මූලස්ථානයේදී ආරම්භ වුණා. ඒ එක්සත් ජාතික පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන්. මෙහිදී ඩිජිටල් තාක්ෂණයේ ඔස්සේ ප්‍රචාරක රැලි 160ක් ඇමතීම සිදු කෙරුණා. පාර්ලිමේන්තු ඡන්දය සාමාන්‍ය මැතිවරණ ව්‍යාපාරයක් නොවේ. මෙය ගෙදර ආර්ථිකය ආරක්ෂා කරන ව්‍යාපාරය කියලා මම කියන්න කැමතියි. මේ පක්ෂයක් ගැනවත් පුද්ගලයෙක් ගැනවත් පිළිබඳ නොවේ. අපේ ආර්ථිකය ආරක්ෂා කර ඔබේ අනාගතය තහවුරු කරන්නට පුළුවන් පක්ෂයට තමයි, කණ්ඩායමට තමයි අපි මේ සහයෝගය දෙන්න තියෙන්නේ, වරම දෙන්න තියෙන්නේ. අද දැනටම රැකියා ලක්ෂ ගණන් නැති වෙලා තියෙනවා. හැම එක්කෙනාගේම ආදායම අඩු වෙලා තියෙනවා. බඩු මිල වැඩි වෙනවා. ත්‍රිවිලයක කරත් ආදායමක් නැහැ. සිල්ලර කඩේ අලවිය බැහැලා, ඇඟලුම් කර්මාන්ත ශාලාව ඒ වගේම වහලා. මම අහන්නේ මේ වගේ තව මාස 6ක් ජීවත් වෙන්න පුළුවන්ද කියලා හිතලා බලන්න. මේ ආණ්ඩුව අසාර්ථකයි. මේ රට වර්තමානයේදී මුහුණ දී ඇති විශාලම අර්බුදයට පොහොට්ටුවේ ආණ්ඩුවෙන් කිසිම විසඳුමක් දීලා නැහැ කියලා මම මේ අවස්ථාවේදී කියන්න පුළුවන්. එහෙම විසඳුම් දෙන්න පුළුවන් එකම පක්ෂය එක්සත් ජාතික පක්ෂයයි. වත්මන් ජනාධිපතිවරයාට පාර්ලිමේන්තු බලය ලබා ගැනීමට ඉදිරි මහමැතිවරණයේදී සහාය ලබා දෙන ලෙස අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා ඉල්ලීමක් කර සිටිනවා. ඒ බත්තර මුල්ල අපේ ගම පරිශ්‍රයේ පැවති රැස්වීමකදී ජනාධිපතිතුමාට රටේ නීති හදන්න පුළුවන් කමක් නැහැ. ජනාධිපතිතුමාට රටේ නීති අවලංගු කරන්න බලයක් නැහැ. ඒ බලය තියෙන්නේ පාර්ලිමේන්තුවටයි. ඒ බලය තමයි ඔබ ගහන, ඔබ පාවිච්චි කරන ඡන්දකින් මැතිවරණය ඇති වෙන බලය. අලුත් පාර්ලිමේන්තුවක් තුලින් එතුමාට තවම හිස්ව පවතින පාර්ලිමේන්තු බලය ලබා දී ඒ ගමන වේගවත් කරන්න ආයවැය ලේඛනයක් මගින් අලුත් සංවර්ධන මාවතට දායාද කළ හැකි මුදල් සම්භාරයේ වෙන් කර දෙන්න මේ බලාපොරොත්තු ඉෂ්ට කරන ප්‍රතිඥාවන් ක්‍රියාත්මක කරන්න
मेवर महामतिवरण कांता अपेक्षिकावन वेडिपिरिसक पार्लिमेंतु नियोजने संधा जनता मनापेन पत्करगतियुदुबाव जातिक जनबलवेगे कोलंब दिस्त्रिक अपेक्षिका समन्वली गुणसिंह महात्मिय पवसनवा यदु कोलंब पेवती माध्य हमुकदे මේ මාලිමාවට ඡන්ද දෙන්න කියන්නේ වෙන මුකුත් නෙමේ ගැහණියගේ අයිතිවාසිකම් එහෙම නැත්නම් ගැහණියට අයිති තමන්ගේ ඒ පරිසරය නිර්මාණය කරගන්න ඕන වටපිටාව හැදෙන්නේ ඇය වෙනුවෙන් ඇත්ත නියෝජනයක් තිබුණොත් විතරයි ඒ නිසා අපිට අකමැත්තෙන් හරි කියන්න සිද්ධ වෙනවා පහුගිය පාර්ලිමේන්තුවේ ඒ නියෝජනය ඉතාමත්ම අඩුවෙන් සිද්ධ වුණේ ඒ සිද්ධ වුණ නියෝජනයක් තුල තිබ්බේ අර රටේ සියලු ප්‍රශ්න පිරිමි මානසිකත්වයකින් බලන පිරිමි පාර්ලිමේන්තුව එනිසා අපිට ඕනේ මේ තිත්ත දේශපාලනයෙන් මිදෙන්න ඇත්ත ගැහණිය නියෝජනය කරන ඇත්ත පාර්ලිමේන්තුව වත්මන් ආණ්ඩුවට තුනෙන් දෙකක බලයක් අවශ්‍ය විය ඇත්තේ එම්සීසී ගිවිසුම අත්සන් කිරීමට සහ ව්‍යවස්ථාව වෙනස් කිරීම සඳහා බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී හිරුනිකා ප්‍රේමචන්ද්‍ර මහත්මිය පවසනවා. එය අද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමි. ඊයේ පෙරේද දවසක මගේ මිත්‍රයෙක්ට ලයිට් බිල ආව ගෙදරට. රුපියල් 12000යි. රුපියල් 12000 අදලා තියෙන කොහොමද දන්නවද? දැන් සාමාන්‍යයෙන් අපිට මාසෙකටනේ බිල එන්නේ. අපි හිතමුකෝ මේයි පළවෙනිදෙන් දැන් ජූනි පළවෙනිදා වෙනකොට බිල එන්න ඕන එක ජූනි 20 තමයි බිල එන්නේ. එතරම් වැඩි ඒක ගානක් එක්ක තව දවස් 20ක් පහු කරලෙන්නේ මෙච්චර මේ සහන දෙන්න පුළුවන් කමක් තියනකොට අද මේ ආණ්ඩුව තමුන් මුලදි ගත්ත තීරණවල වැරදි ජනතාවගේ පිටින් යමලා දැන් අර වතුර බිලෙන් එහෙම නැත්තම් ලයිට් බිලෙන් හරි කී හරි ගසා කරනවා ඉතින් මම දන්නේ නැහැ තව දුරටත් කොයි විදිහට මේ රට මේ විදිහට දුවන්නේ කියලා පොහොට්ටුවේ කට්ටිය මේ තුනෙන් දෙකක් අවශ්‍යයි කියලා ලොකුවට කියාගෙන යන්නේ මේ ඇත්තට මිනිසුන්ට ආදරේ හින්දා නෙවෙයි ඇත්තටම මිනිසුන්ට සහන සලසන්න තුනෙන් දෙක අවශ්‍යත් නැහැ සරල බහුතරයක් තිබ්බම හොඳටම ඇතිනේ මේගොල්ලෝ මේ තුනෙන් දෙක ඉල්ල දැන් හොයාගෙන තියනවා දැන් තියෙන ආරංචි හැටියට MCC ගිවිසුම ක්‍රියාත්මක කරන්න පාර්ලිමේන්තු අනුමැතිය අවශ්‍යයි. පේනවනේ දැන් ලස්සනයි නේද එන පාර. මේ තුනෙන් දෙක ඉල්ලන්නේ වෙන මොකටවත් නෙමෙයි පළවෙනි එක MCC ගිවිසුම අත්සන් කිරීම සඳහා ගන්න තුනෙන් දෙක අවශ්‍යයි. දෙවෙනි එක විවස්ථා වෙනස් කිරීම සඳහා ගන්න තුනෙන් දෙක අවශ්‍යයි. මේ දෙකෙන් එකක්වත් රටේ ජනතාවට යහපතක් වෙනේම නෙවෙයි. මම ඉතාමත් වගකීමෙන් කියනවා තුනෙන් දෙක නැත්තම් UMP එක ලෑස්තිලා ඉන්නවා මේ පොහොට්ටුවත් එක්ක එක්කහුවලා තුනෙන් දෙකට සහයෝගය දෙන්න. देशीय हा आयुर्वेद वैद्य विद्यावान गेन जनता वट डिसी प्रयोजन लबा गेनी बसंद हा एट अदाल पनात याली संशोधने कलियत बाव अपे जनवल पक्षे नायक हिटपु पार्लिमेंद वंत्री पूच्च अतुरलिये व्रतन हिम्यान पवसनवा उन बहां से बेपाव प्रकाश गले अध कोलब पैवती मात्य हमुग दे අපේ ජනබල පක්ෂයේ හැටියට අපි රටින් ඉල්ලා හිටින දෙයක් තියෙනවා 1983 සම්මත කරන ලද ඖෂධ හා විලවුන් පනත යටතේ විශේෂයෙන්ම දේශීය හා ආයුර්වේද වෛද්‍යවරුන්ට බේතක් නියම කරන්න බැරි තත්ත්වයකට පත් වෙලා තිනවා කුටිම්ම කියනවා නීත්‍යානුකූලව සිංහල වෛද්‍යවරු හා ආයුර්වේද වෛද්‍යවරුන්ගේ වෙදහෙදකම් නීති විරෝධී කළා තිනවා ඒ නිසා මේ පනත වහා වෙනස් කළ යුතුයි මීට අදාළව 2014 ශ්‍රේෂ්ඨාධිකරණයෙන් ලබා දීපු නඩු තීන්දුවක් තියෙනවා මේ නඩු තීන්දුව ආණ්ඩු වහා ක්‍රියාවට නගන්න ඕන. ඒ වගේම සිංහල වෙදකමට වෙනම අනන්‍යතාවයක් තියෙයි. ඒ සිංහල වෙද වෛද්‍ය සභාවක් ස්ථාපිත කරන්න කියන එකත් අපේ ඉල්ලීම. ඔවුන් සඳහා විධිමත් පර්යේෂණ ආයතනයක් ස්ථාපිත කිරීමත් අපි ජාතික අවශ්‍යතාවයක් හැටියට දකිනවා. දේශීය වෙදකම හා බටහිර වෙදකම එකිනෙකට අන්තර් සම්බන්ධ කරලා තියෙනවා. ඒක ජාතික අවශ්‍යතාවයක්. ඒක කොරියාවේ කරලා තියෙනවා, චීනයේ කරලා තියෙනවා, බටහිර රටවල කරලා තියෙනවා. ඇයි අපි කරන්නේ නැත්තේ ඒක? මෙතන මාෆියාවක් තියෙනවා. බටහිර ඖෂධ ජාවාරම්කාරයන්ට ඕන හැටියට තමයි අපේ වෙදකම පාලනය කරන්නේ. කොටිම කිරුණන් අපේ සෞඛ්‍ය මේ ඖෂධ ජාවාරම්කාරයන්ගේ මාෆියාවට අහුවිලා තියෙන්නේ. එළඹෙන මහමැතිවරණයේ සමස්ත ඡන්ද ප්‍රතිඵලය අගෝස්තු 6 වෙනිදා මධ්‍යම රාත්‍රියේ පෙර ප්‍රකාශයට පත් කිරීමට හැකි වනු ඇති බව මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා පවසනවා. ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ ගම්පහ දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේ පැවති සාකච්ඡාවකින් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින්.
එළඹෙන මහමැතිවරණයට අදාළව දිස්ත්‍රික්ක 18ක් සඳහා ඡන්ද පත්‍රිකා මේවන විට මුද්‍රණය කර අවසන් බව රජී මුද්‍රණාලය පවසනවා. සෙසු දිස්ත්‍රික්ක 4 වන කොළඹ, ගම්පහ, කළුතර සහ කුරුණෑගල යන දිස්ත්‍රික්ක වලට අදාළ ඡන්ද පත්‍රිකා මුද්‍රණය කර අවසන් වුවද ඒවා නිම කිරීමේ කටයුතු පවතින බැවින් මැතිවරණ කොමිසමට බහර දීම ඉදිරි සතිය තුල සිදු කරන බවයි රජී මුද්‍රණාලය අධිපතිනි ගංගානිලියනගේ මහත්මිය අපකල විමසීමකදී සඳහන් කළේ. මේ අතර මහමැතිවරණයට අදාළව පසුගිය දින කිහිපය තුල පෙරහුරු ඡන්ද විමසීම් සහ පෙරහුරු ඡන්ද ගණන් කිරීම කටයුතු සිදු කෙරුණා. ඒ COVID-19 වසංගතයේ හේතුවෙන් සෞඛ්‍ය නිර්දේශවලට අනුකූලව මහමැතිවරණයේ පැවැත්වීම සඳහායි. ඒ අනුව පෙරහුරු වලින් ලද අත්දැකීම් සාකච්ඡා කිරීම සඳහා අද පෙරවරුවේ ගම්පහ දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේදී විශේෂ සාකච්ඡාවක් පැවැත්වුණා. මෙම සාකච්ඡාව මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වූ අතර මේ සඳහා දිවයිනේ සියලුම දිස්ත්‍රික්ක ආවරණය වන පරිදි මැතිවරණ රාජකාරිය වලට සම්බන්ධ නිලධාරීන් එක්ව සිටියා. නියෝජිතව මෙපමණ ප්‍රමාණයක් ගන්න පුළුවන් ඡාලා තියාගන්නේ කොහමද? ගණන් කිරීමේදී මීටරයක දුර තියාගෙන ගණන් කරන්න තරම් ඡාලා සොයාගන්නේ කොහමද? ඒ කරුණ තමයි සාකච්ඡා කරේ. දැන් අපි මූලිකම කරුණ අපිට කියන්න පුළුවන් පස්වෙනිදා ඡන්දෙ තියලා අපි 6 වෙනිදා ගණන් කිරීම දිගටම කරගෙන යනවා. අපි මුලින් හිතාගෙන හිටියේ තව දවසකට යනවාද කියලා. නමුත් අපි එහෙම අපිට පෙරවරුෙන් පෙනී ගියා 6 වෙනිදායින්ම ඉවර කරගන්න පුළුවන් කියලා. හැබැයි අපිට මනාප ප්‍රතිඵල දෙන්න වැඩිපුර වෙලාවක් යයි. පස්වෙනිදා උදේ 8ට පටන් ගන්නවා. ඒකෙන් පක්ෂ ප්‍රතිඵලය ස්වාධීන කණ්ඩායම් සහ පක්ෂ ලබාගත් ඡන්ද ප්‍රතිඵලය අපි බලාපොරොත්තු වෙනවා. 6 වෙනිදා රාත්‍රී 10ට පෙර මුළු ලංකාවෙන් ප්‍රතිඵලය අපිට කියන්න පුළුවන් කියලා. ඒ කියන්නේ අධික වර්චාව හෝ වෙනත් ප්‍රශ්නයක් ඇති නොවුනොත් අපේක්ෂකයන්ට ඉස්සෙල්ලම තියෙන කරුණ තමයි තමන්ගේ ගමෙන් ගමට තමන් තරඟ කරන පක්ෂය ස්වාධීන කණ්ඩායමේ නමයි ලකුණයි ප්‍රසිද්ධ කරන්න පුළුවන්. ඡන්ද පොළවල් 14 දාහක් තියෙනවා. 14 දායෙම කටවුම් ගහලා ඒක ප්‍රසිද්ධ කරන්න පුළුවන් කාර්යාලවල. ඊට පස්සේ තමන් දිනන්න බලාපොරොත්තු වෙනවා නම් තමන් ඉන්න සහායකයෝ ලවා හැම ගෙයින් ගෙදරටම තමන්ගේ අංකය බෙදන්න පුළුවන්. බිහිසුණු අපරාධ වැළැක්වීමට දැඩි නීති ක්‍රියාත්මක කර ඇති බව වස්නාහිර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් වහතා පවසනවා. එයද පෙරවරුවේ කොළඹ හුළුපිටිය ගංගාරාම විහාරස්ථානයේ පැවති වැඩසටහනකට එක් වෙමි. මත්රවේ භාවිතයට උහුරු වී සිටින පුද්ගලයන් ඉන් බුදවාගෙන සමාජයට වැඩදායි ලෙස ජීවත් වීමට සහ හොඳ රැකියා අවස්ථා උදා කර දීම වෙනුවෙන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ සංකල්පයක් මත ආරම්භ කර ඇති යෝන් පිබිදුම වැඩසටහනේ සමාරම්භක උත්සවය අද කොළඹ හුණුපිටිය ගංගාරාම විහාරස්ථානයේදී පැවැත්වුණා. මම නියෝජ්‍ය පොලිස්පත්තුමාගෙන් ඉල්ලන්නේ මේ රටේ ආගමික සිද්ධාස්ථාන කේන්ද්‍ර කරගෙන මේ වැඩ පිළිවෙලවල් කරන්න. ඔබතුමාලාට ඊට වඩා දැනක් නැහැ. පන්සලේ පණමඩුව බොහෝ වෙලාවට පාවිච්චි වෙන්නේ පොය දවසක. මේ පන්සල තුල ආරාමික පරිසරය තුල මේ ඇත්තන් සිස්සතන් හදන්න හොඳම පරිසරය. ඒ තුල මේ ඇත්තන් වඩා කලදායි පුරු ප්‍රබුල ලෙසයන් හැටියට පත්තිරීමේ වැඩසටහන් දියත් කරන්න පන්සල් උදව් කරයි. ඒ වගේම පල්ලි කෝවිල් මද්‍රව්‍ය ජාවාරංගමලට ගේක ප්‍රදේශ වෙන් කරගෙන ඒ ප්‍රදේශවල ආධිපත්‍ය පතුරවගෙන මද්‍රව්‍ය ව්‍යාපාරයෙන් අපේ හාමුදුරනේ කෝටි ගණන් මුදල් උපයමින් ඒ වෛරයන් පිළිපැසීම සඳහා එකිනෙක කල්ලි පසුපස ලුහුබන් දෙමින් එකිනෙකා මරා ගැනීම තමයි මේ සංවිධානාත්මක අපරාධ කල්ලි වල ක්‍රියාමාර්ගය වෙලා තියෙන්නේ. අපි සොයාගෙන තිනවා මේ කල්ලි කණ්ඩායම් වල වෛරයේ ප්‍රතිඵලයක් වශයෙන් ඊළඟට මරණ්ඩින මිනිසුන් වෙලා ඉස්තු මරණ්ඩින පාපතරය කියලා ඉස්තුවත් අපි ආවා. අපි විශේෂ වැඩ පිළිලක් ක්‍රියාත්මක කරලා තිනවා නැවත වතාවක් මේ කොළඹ රටේ අදාසන ප්‍රදේශවල මෙවැනි බිහිසුණු අපරාධ සිදුවීම වැළැක්වීම සඳහා අවශ්‍ය කරන නීතිය ඉතා තදින් ක්‍රියාත්මක කරන මද්‍රව්‍ය කල්ලිවල මේ පෝෂණය කරන ආදායම් මාර්ග සහ මුලින්ම විනාශ කර දමන මිරිහාන පොලිස් වසන හෙරෝයින් ග්‍රෑම් 9ක් ළඟ තියන් සිටු මද්‍රව්‍ය කාර්යයේ මුදල් බැර කරන ගිණුමක් පරීක්ෂා කරලා බලද්දී ලක්ෂ 4900ක් මිලියන 490ක් 2008 දෙසැම්බර් මාසයේ ඉඳලා මේ කාලේ දක්වා ඒ ගිණුමට මොනවා බැර වෙලා තියෙන්නේ. මිනුවන්ගොඩ ප්‍රදේශයේ තවත් බැංකු ගිණුම මේ වගේම මද්‍රව්‍ය වලින් බැර කරපු මුදල් ප්‍රමාණය මිලියන 120යි. තාම සොයාගත්තේ ගිණුම් දෙකක් පමණයි. මේ ගිණුම් වල බැර වෙලා තියෙන මුදල් ප්‍රමාණය අනුව අපේ හාමුදුරනේ මේ රටේ මිනිස්සු හරි හම්බ කරන මුදල් මේ රටේ අහිංසක කුලී වැඩ කරන මිනිස්සු උපයන මුදල්
සියදහස් ගණනින් පූජා කරන්නේ මත්ද්‍රව්‍ය ව්‍යාපාර කෙනෙක් කියන කීතා පැහැදිලිව පේනවා මේ වැඩ පිළිවෙලකට ක්‍රියාත්මක කර ගන්න පුළුවන් වුණොත් තව අවුරුදු 40කින් නැත්තම් 20කින් 30කින් මේ සංවිධානාත්මක අපරාධ කල්ලියේ පසු වෙලා මරා ගන්න එක මේ සමාජයේ මිනිස්සු විනාශ කරන මත්ද්‍රව්‍ය ව්‍යාපාර කරන එක අපි නවත්තන්නට උපාය මාර්ග වශයෙන් අපි හඳුන ගම කරන්න අපි අධිකරණ ජනාධිපතිතුමාගේ දැක්ම අනුව නීති ඇනිසි ලෙස ක්‍රියාත්මක කර අපරාධ කල්ලි කණ්ඩායම සහ මත්ද්‍රව්‍ය පුරාම් කිරීම සඳහා ක්‍රියා කරන අතරම සමාජයේද මෙවැනි නිසිමක පෙන්වීමක් කරන්න පිළිවෙලක අවශ්‍යතාවය ඉතා තදින් තියෙනවා. ඉදිරි මහමැතිවරණය සම්බන්ධයෙන් දේශපාලන වේදිකාවේ පළ වූ අදහස් කිහිපයක් දැන් බලන්න පොහොට්ටුවට 2018 පෙබරවාරි 10ක් අතර ගැහුවා පළවෙනි කතරින්ම පොහොට්ටුව දිනු පළාත් පාලන ආයතන 185ක් දෙවනි කතරේ ගැහුවා පොහොට්ටුවට 2019 නොවැම්බර් 16 ගෝඨාභය මහත්තයා ලක්ෂ 69ක් අරන් ඉහෙලින්ම දිනු අගෝස්තු මාසේ 5 වෙනිදාට පොහොට්ටුවට කතරේ ගහලා පාර්ලිමේන්තු බලය 3/2ක බලයකුත් පොහොට්ටුව අනිවාර්යයෙන්ම ලබා ගන්න මෙතන කිසිම ඡන්දයක් කැඩෙන්නේ නැහැ. මෙතන 100%ක් ඒ ඡන්දේ මෙතන තියෙන්නේ. අපට පාන දුරෙන් ලැබිච්ච 35000 අපි රැක ගන්න ඕන. ඒ වගේම අපෙන් ගිලිහිලා ගිය 11000ක් තියෙනවා. ඒක දිනා ගන්න කටයුතු කරන්න ඕන. අඩුම ගානේ අපි ඡන්ද 300ක් සහතික කර ගන්න ඕන. එහෙම වුණාම අපේ ඡන්දේ ආරක්ෂා වෙනවා මේ පාන දුරේ. දැනුගත් පුද්ගලයන් දේශපාලනයට පැමිණිය යුතුයි. ඒ වගේම දූෂණයට වංචාවට එරෙහිව සිටින වෘත්තිකයන්ට අවස්ථාව ලබා දිය යුතුයි කියන අදහසේ අද මෙරටේ ජනතාව පොදු වෙවිලා තියෙනවා. අපිට 3/2ක පාර්ලිමේන්තු බලයක් മന്ത്രി දුර 150ක් ලබා ගැනීමට තාම හොඳ අවස්ථාවක් තියෙනවා. ජනතාව සතුටු කරන්න කියනවා ජාතිය වෙනුවෙන් මම මෙහෙම කරා කියලා. ඒ වගේම තමයි අද කියන්න තම ඉදිරියට මේ විදියට ගියොත් සහරාන් ලගේ හිටපු ගෝලියෝ කියයි තව අවුරුද්දක් ඉදර ගිහිලා දේශපාලනයට යොමු වෙනවා යොමු වෙලා කියයි අපේ ජාතිය වෙනුවෙන් මම 300ක් මරලා 800ක් ඉදර ආබාධිත කරේ අපේ ජාතිය වෙනුවෙන් කියලා. එතකොට ඒකත් පිළිගන්නවද මං අහන්නේ ඔය පාර්ලිමේන්තුව. දැන් මේ බාර මැතිවරණ නීතියේ ගාම තොඳලව ක්‍රියාත්මක වෙනවා. දැන් මම ගෙදර ඉස්සරහා ගහලා තිබ්බ කටවු දැන් ඒවත් ගලවන්න කියලා. එතකොට පෝස්ට් ගහන්නත් බෑ. එතකොට ඇනවුස් කරන්නත් බෑ. රැස්වීම් දියන්නත් බෑ. දැන් ගිය ගෙදරකින් අර හොරෙක් කියලා බඩුවක් හොරගන්න ගන්න වගේ තමයි අල්ක කියා ගන්න වෙන්නේ. මේ පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු 4 දෙනෙක් පහුගිය අවුරුදු 5ේ මුළු අවුරුදු 5ටම එක දවසක්වත් එක පැයක්වත් එක විනාඩියක්වත් වචනයක්වත් කියලා නැති. ඒගොල්ලෝ කටහරලා දෙන පාර්ලිමේන්තුවේ කන්න විතරයි කැන්ටිමේ. තව ඉන්නවා 8 දෙනෙක්ද කොහෙද මුළු අවුරුදු 5ටම එක දවසයි කතා කරලා තියෙන්නේ. ඒකනොත් 4ක්ද කො චන්දිල්න. අපි මේ රටේ ජනතාවට කියන්න කැමති කළු පාට හෝ නිල් පාට හෝ පාට කෝට් එකක් ඇඳලා ටයි එකක් දාලා එහෙම නැත්නම් ලස්සන සාරියක් ඇඳපු පළියට එහෙම නැත්නම් යම්කිසි විශ්වවිද්‍යාලයකින් උපාධියක් තිබ්බ පළියට ආචාර්ය උපාධියක් තිබ්බ පළියට උගතෙක් කියලා ඔවුන්ව පාර්ලිමේන්තු යැවීමේ උගුලට ඔබ අහුසු වෙන්න එපා. පාර්ලිමේන්තුවේ උගතුන් බුද්ධිමතුන් ගිය පළියට මේ රටේ ප්‍රශ්න විසඳෙන්නේ නැහැ. ජනතා හදගැස්ම දන්න නායකයන් පාර්ලිමේන්තුව තුල සිටිය යුතුයි. දැන් යම්කිසි කෙනෙක් ඝාතනය කරා නම් ඒ ඝාතනය ඔහු විසින් පිළිගත්තා නම් අධිකරණයකින් නම් දඬුවම් ලැබෙනවා. නමුත් දැන් මොහු කියනවා 2000ක් එක දවසේ ඝාතනය කරා කියලා. එහෙනම් ඒ ඝාතකයා සම්පූර්ණයෙන්ම හෙළිලා ඉවරයි ඔහු විසින්ම පාපච්චාරණය කරා. මේ පිළිගත්ත නිසා අනිවාර්යයෙන්ම මොහුට විරුද්ධව අධිකරණයේ දඬුවම් පැමිණීම සඳහා කටයුතු කරන්න කියන ඉල්ලීම කරනවා. ඒ වගේම අපි අගෝස්තු මාසේ 6 වෙනිදා පීන රජයේදී අනිවාර්යයෙන්ම අපි ජනතාවට කියනවා කරුණ අම්මාට විරුද්ධව දැඩි ලෙස නීතිය ක්‍රියාත්මක කරන්න. ජාතිපක්ෂයේ ආණ්ඩු බලය ඉල්ලන්නේ ආණ්ඩු බලය දෙනවද නැද්ද කියන එක ජනතාවගේ කාරණයක් අපි හිතනවා අනිවාර්යෙන් බලය ලැබෙයි කියලා. හැබැයි පාර්ලිමේන්තුවේ බහුතර මතයක් එක්සත් ජාතිපක්ෂය නියෝජනය කරනවා. ඒ අවස්ථාව ලැබුණාන් පස්සේ වර්තමාන ආණ්ඩුවට කිසිම සහයෝගයක් එක්සත් ජාතිපක්ෂය විසින් දෙන්නේ නැහැ. ඒක හරි පැහැදිලි. අගෝස්තු 5 පාර්ලිමේන්තු මැතිවරණයේදී නොහිතූ ජයග්‍රහණයක් එක්සත් ජාතිපක්ෂය විසින් අත් කරගන්නවා. නොවැම්බර් මාසේ 16 වෙනිදා 69 ලක්ෂයක් ඡන්ද පොළට ගිහිල්ලා ගෝඨාභය රාජපක්ෂ මහත්මයා වෙනුවෙන් ඡන්දය පාවිච්චි කරා. අගෝස්තු 5 වෙනිදා මේ රටේ තවත් පාර්ලිමේන්තු මැතිවරණයක් පැවැත්වීමට නියමිතයි. මේ පාර්ලිමේන්තු මැතිවරණය මීට මාස 7කට පෙර මේ රටේ පැවැත්විච්ච ජනාධිපති මැතිවරණය මෙන්ම තීරණාත්මකයි. සමගිය ජන බලය හරි මග රොද බැඳුනා පොට්ටුවේ සතර පෙති එකිනෙක බිම වැටුනා වැඩබැරි ආණ්ඩුව පස්වෙනි දට පන්නා දිනව මුදුර කතනේ ජන ජය බල ගන්නා ප්‍රධාන පුවත් විකාශය අවසන් සුබ සන්ධ්‍යාවක් දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න.
වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.